அம்மாமே அதெல்லாம் பட்ட மகான்சி ஏகப்பம் உங்களோட கும்புடு கொடுத்தா தொச்சர மகான்சி அண்ணாரே வதுர தீனோ கிங் ஹதாகனே பீபா அம்மே මට තමයි පන්ති වැඩිම ලකුණු විපාර එක්සෑම් එකේ. මට ලකුණු 90ම තියෙනවා. ආ. එතකොට උඹ ඉතිරි 10ට මොකද උනේ? අනේ අම්මපා උඹලට උගන්වන්න වියදම් කරපු සල්ලි වලින් අර කාකාන්ට ආපරන් දුන්නා නම් ඔයිට වැඩිය හොඳයි. හා දෙන්කෝද තාත්තා? අනේ චූටි කියලාට මහන්සි පාටයි. ඉන්නකෝ මන්ට එකක් හදන්න. තේනේ මෙයම්මේ දන්නවද වැඩක් මේ පාරමර එක්සෑම් එක ලකුණු 70ක් කොච්චර ෂෝක්ද බලන්නකෝ ඉතින් නුක මන් තාත්තට කියන තාත්තට සතුටු හිතේ දැන් එහා ගෙදර සුමුණගේ මූණ හතරස් වෙයි ෂෝ අද කාලේ හැදෙන ළමිස්සියෝ පස්සපැත්තේ රී වෙනකන් නිදා ගන්න ඕන ලැජ්ජ නැද්ද නැගිටනවා කුසිරිගේ මඩ දවුවක් කරොත් නරකද මොකක්දම් මේ නිවාඩු දවසට පොඩක් නිදා ගන්න දෙන්නකෝ මගින් පුතා හගන්න තුර පතෝල එක හදනවා ඇවිල්ලා ගුඩ් මෝර්නින් පිනට මම හානේ මොකද මේ වව් දෙන්න නැගිටලා තම් වෙලාවට යන්න ගිහින් ඉඳගන්න මම දැන් කර පාඩම් කරන ළමයට කුබුක්ස් වල ප්‍රෝග්‍රෑම් එකේ කියන හොඳ නිින්දක් ඕනලු ડોක්ටර් කෙනෙක් කිව්වේ යන් වා ගිහින් ඉඳගන්න මට එකක් හදන්න යන බලන්න කොයි දිවම රසද කිය මම්මයි හැදුවේ ආමේ දංගි දැන් රස ගන්නට තියෙනවා මරු මොන ගානටද මල්ලියේ මගේ මේ කටත් එක්ක ඇලෙනවා මුන් පොඩ්ඩක්වත් හිතන්නේ මට ෂුගර් තියෙනවා කියලා මම ලෙඩකාරයා කියලා නෑ මේ මම නෑ කන්න බෑ ඉතින් කටේ තියන්න බෑ ඒකට අපේ චූටි හැදුවනා කොහොමද පොඩි මම මේක කහට චුට්ටක් වැඩි වෙලා සීනි චුට්ටක් අඩු වුණා නා චූටි නියමයි මල්ලිට කියන්න මල්ලියේ දැන් කාලේ තේකොළ සීනි මෙලෝ රහක් නෑනි කිසි කමකට නෑ තේකොළ කහට නෑ සීනි කටේ තියන්න බෑ පැණිව පැණි රහයි ඒකට ඔන්න අපේ කාලේ අම්මගෝ දෙනවා හෙලෝ අම්මේ හෙලෝ මේ අර මම උදේ එද්දි වැලේ දාලා වරිදි වගේ ඒටි ගන්න මේ වැස්සක් ඉන්න වගේ ඉතින් සීනි කිලෝ පහ ඉවරයි ඒටික ගිහිල්ලා ගන්න නෑබලියට සල්ලි තියෙනවා හරිද ලෝඩ් වගේ ටීවී එක ඉස්සරහට වෙලා ඉන්න එපා ගේ අතු ගාලා මොප් කරලා දානවා චූටි නේද ආ චූටි කියන්නේ අර මේ ෆ්‍රිජ් එක ඇතුලේ ඇති බටර් එකක් ඒක එලින් තියන මං දැන් හවසට එල කේක් එකක් හදන්න චූල් ලොමෙට් එකක් හදලා දෙනවා මං තියනවා අම්මේ ආ හොඳ වැඩේ තමසිර අම්මකෝ දැන් රෙදි ටික් ගන්න කියලා වැලේ දාලා තියෙන එළියේ ගියතු ගාලා ගේම් අප් කරලා තියන්න කිව්වා කඩේ ගිහිලා සීන් තුන පහ ගේන්නකෝ ගෙදර සීන් තුන පහ ඉවරයි කියලා සල්ලි සල්ලි තිනකෝ නෑ බිරියස් ඒතර ලිස්ට් එකක් ඇති මං හිතන්නේ අම්මා ලියලා ගිහිල්ලා එතකොට ආඩම් කුත් කියන්නේ නැද්ද කිව්වා අම්මා දැන් ඇවිල්ලා කේක් එකක් හදනවලු කේක් එක හදන්න බටර් එක ෆ්‍රිජ් එකේ තියෙනවා ඒක මට එළියෙන් තියන්න කියලා කිව්වා ආ තව දෙයක් කිව්වා ඔයාට පුරුදු වෙන්නත් එක්ක තේ හදන්න මට තේකක් හදලා දෙන්න කිව්වා. හරියට තේකක්වත් හදා ගන්න බෑනේ. දැන් ඉතින් හරි වදේ. බටර් ගෙලින් තියන්නත් එපේ. මේ මොනද මේ? තාත්ත දුන්නේ. ඔය කොහොම හොඳ ෆැමිලි වෙලින් අපිට ආපු ප්‍රොපෝසල්. කැමති කෙනෙක් තෝරගන්න. जन्म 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 साथ चलना यूं ही कसम तुम्हें कसम आके मिलना यही एक जान है भले दो बदन हो जुदा मेरे होके हमेशा ही रहना कभी ना कहना अलविदा मेरी सुबह हो तुम ही और तुम ही शाम
අම්මා කොහොමද හරියට මං හිතුවක දැනගත්තේ? උඹ හිතුව එකක් මම දන්නේ නෑ බං. මෙන්න මේ කොල්ලව නංගි කලින්ම බුක් කරා. මට ඒක කියන්න අමතකුණානේ. මං ආවේ දැන් මේ කරන්න. ලකුතු ලකුතු ඉක්මනට ඇසේ අපිට ෂොපින් කරන්න යන්න. කල්ලි වඩ බුද් ගත්තේ නේ. යා. එතකොට මං වඩ මොකටද? වඩ ඕන තරම් ගන්න උදී. අනේ අම්මමට කොච්චර ආදරේද මම බොරුවට දුක්ුනේ කොච්චර උනත් මන්නේ මුලින්ම ආවේ චූටි ලවුටු නම් මම බොරුවක් කිව්වේ ලකුණු වැඩියෙන් ගතියිද මං යාට සර්ප්‍රයිස් gift එකක් දෙන්න යන්නේ මට තෝරන් තේරෙන්නේ නැහැ නේ කිල්ලේ ඔයාලා මතක ඉන්න ජං එතකොට මට මේ සල්ලි දිරුවොත් මොන හරි අරන් දෙන්නම් ওই පමුණේ හොරෙන් යන්න හයි අනෝනේ මගේ channel එක ඔන්න ඉතින් subscribe කරොත් ඔයගොල්ලෝ මේ විදිහටම තව ඉස්සරහට videos දැක බලා ගන්න පුළුවන් चूटी नाइ बेल दबा अभी